කලා ලොව බැබළූ තවත් තාරකාවියක් අද දිනේ මෙලොවින් සමුගන්නවා. අද ඇයගේ අවසන් කටයුතු සිද්ධ වෙනවා. ඒ තමයි ලංකාවේ නිලි රැජින මාලනී ෆොන්සේකාගේ. ඉතින් මේ වෙනකොට දේහය නිදහස් චතුරාස්‍රය පරීක්ෂයේදී මහජන ප්‍රදර්ශනය සඳහා විවෘත කරලා තියෙනවා. ඉතින් නොබලපු කෙනෙක්ට ඔන්න අවසාන වශයෙන් ඔයාලටත් මාලනී ෆොන්සේකාගේ මෘත දේහය බලාගෙන අවසන් කටයුතු සිදු කරන හැටිත් ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මුලින්ම ඇයට නිවන් සුව ප්‍රාර්ථනා කරලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලට මෙය බලන්න බැරි වුණා නම් ගිහිලා බලන්න විදිහක් නැත්තම් දුක් වෙන්න එපා. දිගටම අපිත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා රැඳිලා ඉන්න. මං ඔයාලට ඒකේ වීඩියෝස් අරගෙන එනවා. ඉතින් මේ ඔයාලා දකින්නේ මාලිනී ෆොන්සේකාගේ අවසන් මොහොත ගෙදර රැඳිලා ඉන්න වීඩියෝස් කිහිපයක්. ඉතින් නිදහස් චතුරස්‍ර පරිසරයේදීත් මොකද වෙන්නේ කියලා මං ඉදිරියේදී ඔයාලට අරගෙන එනවා. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න.